හායි යාළුවනේ, මේ විශේෂ ආරාධනාවකට තමයි මේ වීඩියෝ එක කරන්නේ. ජූලි මාසේ 19 වෙනිදා අනුරාධපුරේ වන්දනාවේ යන්න බලාගෙන ඉන්නවා නම් ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මොකද 19 වෙනිදා රුවන්වැලි මා සෑය අභියස තියෙනවා අපේ දන්සලක්, බිස්කට් සමග බීම දන්සලක්. ඉතින් එදාට පැමිණෙන සියලු දෙනාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා සහභාගී වෙන්න මේකට කියලා. මේක සංවිධානය කරන්නේ අපේ ඇල්වල පන්සලේ නම කීමට අවසරයි අපේ හාමුදුරුවනේ කළුන්දෑවේ මීදුසිරි තේරෝ අපේ පොඩි හාමුදුරුවෝ. ඉතින් උන්වහන්සේත් එක්ක එකතු වෙලා ඔයාලත් මේකට උදව් කරන්න. ඉතින් උන්වහන්සේට ඔයාලත් ශක්තියක් වෙන්න මං උන්වහන්සේගේ දුරකථන අංකය දෙන්නම්. ඒකට කතා කරලා අපේ හාමුදුරුවනේ මොනවද අපි කරන්න ඕන මොනවද වෙන්න ඕන කියලා ඔයාලත් පොඩ්ඩක් අහන්න. ඉතින් මේ පිනට ඔයාලත් සහභාගී වෙන්න. එදාට එන අය අනිවාර්යෙන් බිස්කට් එකක් කාලා බීම එකක් බීලා යන්න. අනිවාර්යෙන් 19 වෙනිදා අනුරාධපුරයට එන අය රුවන්වැලි මහා සෑය අභියසට එන්න. ඉතින් එහෙනම් සියලුම දෙනාට තෙරුවන් සරණයි. මම ගියා. අනිවාර්යෙන් ඔබේ පැමිණීම බලාපොරොත්තු වෙනවා.